සුබ සන්ධ්‍යාවක්. සමාජ අභිවෘද්ධිය උදෙසා පවත්වනු ලබන මහ පොළොව M4D ලොතරැයියේ 2837 වන දිනුම් වාරය සමගින් තමයි ඔබ මේ එකතු වී සිටින්නේ. එසේනම් මෙම දිනුම් වාරයේ ජයග්‍රාහී ජය අංක කුමක්ද කියා බලමු. මේ පැයේ ජය අංක ලෙස තේරී පත් වී තිබෙන්නේ අංක 4, නැවතත් අංක 4, අංක 2 සහ අංක 0. එය සමගින් වෙනස් වූ M4D දිනුම් රටාව අනුව මුල සිට අග සිට අංක 1ක් ගැලපීමෙන් ඔබට 4 වන තෑගියද, මුල සිට අග සිට අංක 2ක් ගැලපීමෙන් ඔබට 3 වන තෑගියද, මුල සිට අග සිට අංක 3ක් ගැලපීමෙන් ඔබට 2 වන තෑගියද, අංක 4ම පිළිවෙලින් ගලපා ප්‍රථම තෑග්ග දිනාගත හැක. එමෙන්ම ඔබ ලබා ගන්නා M4D ticket පතේ වටිනාකම අනුව ඔබගේ තෑගි මුදලද වැඩි වීමක් සිදුවේ. එම දිනුම් භාරය මෙතන නිමාවට පත් වෙනවා. නැවතත් අද දින අවසන් M4D දිනුම් භාරයත් සමග හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.